Waruni's Kitchen YouTube channel එකට රත් ඔයගොල්ලෝ හැමදෙනාම ගොඩක් ආදරෙන් පිළිගන්නවා. අද මම ඔයගොල්ලෝ ගොඩක් දිනක ඉල්ලීමක් තමයි ඉෂ්ට කරන්න යන්නේ. අද මම ඔයගොල්ලන්ට ලසාන්‍ය හදන්න තමයි කියලා දෙන්න යන්නේ. ඉතින් මේ දවස්වල ඒකාකාරී කෑම කාලා එපා වෙච්ච අයට සහ එළියෙන් කෑම කන්නත් බැරි නිසා මේ වීඩියෝ ගොඩක් වැදගත් වෙයි ගොඩක් දෙනෙක්ට. ඉතින් අපි බලමු ගොඩක් රසට පහසුවෙන් චිකන් ලසාන්‍ය එකක් හදන්නේ කොහොමද කියලා. ඉතින් වීඩියෝ එකට යන්න කලින් හැමදාම වගේම පුංචි මතක් කිරීමක් කරනවා. ඔයා තවමත් මගේ YouTube channel එක subscribe කරන්න විතරක් මේ වීඩියෝ එකට පල්ලෙන් තියෙන රතුපොළ subscribe button එක සහ ඒ ළඟින්ම තියෙන පුංචි bell icon එක click කරන්න. එතකොට මේ වගේ අලුත් වැදගත් වීඩියෝස් miss වෙන්නේ නැතුව ඔයාට බලන්න පුළුවන්. ලසාන්‍ය හදන්න අපිට මුලින්ම ලසාන්‍ය ෂීට් අවශ්‍ය වෙනවා. ඉතින් මේවා ඔයගොල්ලෝ සුපර් මාකට් වලින් මිලදී ගන්න පුළුවන්. සාමාන්‍ය ස්පැගටි, පාස්තා වගේ තියෙන ෂෙල්ෆ් වල මේකක් තියෙනවා ගන්න. ඊට අමතරව අපිට මොසරලා චීස් අවශ්‍ය වෙනවා. ඔයාලට මේ වගේ ෂෙඩර් එක ගන්න පුළුවන්. එහෙම නැත්නම් මේ වගේ ස්ලයිසස් ගන්න පුළුවන්. ඒ වගේම පාමසන් චීස් අවශ්‍ය වෙනවා. ඉතින් ඔයගොල්ලන්ට හොයාගන්න පුළුවන් නම් ඒක පාවිච්චි කරන්න. හොයාගන්න බැයි නම් කමක් නැහැ. ඊට අමතරව අපිට මීට් සෝස් අවශ්‍ය වෙනවා. ඉතින් මීට් සෝස් එක හදාගන්න හැටි මම ඊට කලින් කියලා දීලා තියෙනවා. ඒ වීඩියෝ එකට අදාළ link එක මේ වීඩියෝ එකට පල්ලෙහා තියෙන info box එකේ දාන්නම්. එතනින් ගිහින් ඒ වීඩියෝ එක නරඹන්න. මීට් සෝස් එකට අමතරව අපිට බෙෂමල් සෝස් එක අවශ්‍ය වෙනවා. ඉතින් මේක වයිට් සෝස් එකට සමානයි. ඉතින් පිටරට ඉන්න කෙනෙක් නම් මේක මිලදී ගන්න පුළුවන් කඩවල වලින්. මම මුලින්ම පෙන්නන්නම් මේ වයිට් සෝස් එක හදාගන්න විදිහ. මේ වයිට් සෝස් එක මෙන්න බෙෂමල් සෝස් එක හදාගන්න අපිට ෆ්‍රෙෂ් මිල්ක් අවශ්‍ය වෙනවා. ඊට අමතරව පාන් පිටි අවශ්‍ය වෙනවා. යකින් බටර් ටිකක් අවශ්‍ය වෙනවා. ගම්මිරිස් කුඩු සහ ලුණු කුඩු ටිකක් අරගෙන තියෙනවා. ඒ වගේම සුදු ලුණු ටිකක් තලාගෙන අරගෙන තියෙනවා. ඉතින් ක්ලාසික් බෙෂමල් සෝස් එකේදී සුදු ලුණු පාවිච්චි කරන්නේ නැහැ. නමුත් මම මෙතනදී පාවිච්චි කරනවා. ඊට අමතරව මොසරලා චීස් සහ පාමසන් චීස් අවශ්‍ය වෙනවා. මම මුලින්ම කරන්නේ මේ වගේ පොට් එකක් ලිපෙන් තියලා ඒකට බටර් ටික දාගන්නවා. බටර් ටික හොඳින් දිය වුණාට පස්සේ මම ඒකට සුදු ලුණු එකතු කරනවා. බටර් එකත් එක්ක ගාලික් ටික හොඳින් බැදෙන්න ඉඩ හරින්න ලිපේ ගින්දර ගොඩක් අඩුවෙන් තියාගන්න. ගාලික් ටික හොඳ සුවඳක් එන්න බැදීගෙන එද්දි මම ඒකට පාන් පිටි එකතු කරනවා. ඉතින් වීඩියෝ එකට අදාළ සම්පූර්ණ රෙසිපි එක වීඩියෝ එකට පල්ලෙහා තියෙන info box එකේ තියෙනවා. එතනින් රෙසිපි එක ගන්න ඕගොල්ලෝ. දැන් බටර් එක පාන් පිටි ටික මේ විදිහට චුට්ට වෙලාවක් ඔයාගෙන ඊළඟට ෆ්‍රෙෂ් මිල්ක් ටික එක දානවා. ඊළඟට කිරිත් එක්ක පිටි එක මේ විදිහට හොඳින් දිය කරගන්න ඕනේ කැට නොහිටින්න. පිටි මිශ්‍රණය හොඳින් දිය වුණාට පස්සේ මම ඒකට ලුණු ටික ගම්මිරිස් කුඩු ටික එකතු කරනවා. එකතු කරලා හොඳින් මිශ්‍ර කරගන්නවා. ඊළඟට මම මේකට පාමසන් චීස් සහ මොසරලා චීස් ටික එකතු කරනවා මේ විදිහට. ඊළඟට සෝස් එක මේ වගේ හොඳ ඔකු ගතියක් එනකන් උයා ගන්න. චීස් ටිකත් හොඳින් දිය වෙලා හොඳ ඔකු ගතියක් එනකන් උයා ගන්න ඕනේ. චීස් එක මේ වගේ හොඳ ඔකු ක්‍රීමි ගතියකට ආවට පස්සේ මම ඒක ලිපෙන් ඉවත් කරගන්නවා. ඊළඟට අපි මේ ලසාන්‍ය ෂීට් එක චුට්ටක් තම්බලා ගන්න ඕනේ නටන උණු වතුර එක දාලා. ඉතින් මේ පැකට් එකේ නම් ගහලා තියෙන්නේ මම අවශ්‍ය නැහැ කියලා. නමුත් මේක චුට්ටක් තම්බලා ගත්තේ නැත්නම් ලසාන්‍ය එක හැදුවාට පස්සේ චූටි අමු ගතියක් හිටිනවා. මුලින්ම මේ වගේ නටන උණු වතුරයකට පොල් තෙල් ටිකක් දාලා ඊළඟට ෂීට් එකින් එක දාලා වෙන වෙනම තම්බ ගන්න. ෂීට් ඔක්කොම එකපාර දාන්න එපා. ඔක්කොම එකට ඇලෙන්න බලනවා. එක ෂීට් එකක් විනාඩි 2ක් 3ක් තඹ ගත්තාම හොඳටම ප්‍රමාණවත්. ඊළඟට මේක වතුරකින් ඉවත් කරලා සීතල වතුරයක දාන්න මේ විදිහට. ඊළඟට මම යන්නේ මගේ ලසාන්‍ය එක හදාගන්න. ඒකට අපිට මුලින්ම මේ වගේ බේකින් ඩිෂ් එකක් අවශ්‍ය වෙනවා. මම මුලින්ම කරන්නේ මේ බේකින් ට්‍රේ එකේ යටට මේ විදිහට මීට් සෝස් එකකින් ටිකක් දාගන්නවා. සාමාන්‍ය 3 ලේ එකක් වෙනකම් මේ විදිහට හොඳින් ස්ප්‍රෙඩ් කරගන්න හැමතැනම. ඊළඟට තඹගත ලසාන්‍ය ෂීට් දෙකක් මේකෙන් මේ විදිහට එලා ගන්නවා. ඔයාගේ බේකින් ට්‍රේ එකේ ප්‍රමාණයට ලසාන්‍ය ෂීට් එලා ගන්න. ඊළඟට අපි ආයේ මේක උඩින් මීට් සෝස් ලේ එකක් දාගන්නවා. ඉතින් අපි යටට මීට් සෝස් දාගත්තේ මේක අඩි අල්ලන එක වළක්ව ගන්න. උඩින් දාන්නේ මේක ලේයර්ස් විදිහට ඉදින්න. මේ විදිහට හැමතැනම ස්ප්‍රෙඩ් කරගන්න. ඉතින් මම අද හදන මේ ලසාන්‍ය එක සාමාන්‍ය 8 දිනකට වගේ ප්‍රමාණවත්. ඒ නිසා ඔයගොල්ලෝ චුට්ට දිනක් ඉන්නවා නම් මේකෙන් භාගයක් හදන්න. ඊළඟට මම මේකට පාමසන් චීස් ටිකක් මේ විදිහට ග්‍රේට් කරලා දාගන්නවා. ඒත් එක්ක මම හීනෙට කපාගත්ත පාස්ලි කොළ ටිකක් දාගන්නවා. ඉතින් පාස්ලි කොළ තියෙනවා නම් දාන්න. නැත්නම් කමක් නැහැ. දැම්මම ගොඩක් රසවත්. ඊළඟට වයිට් සෝස් එකකිනුත් ලේ එකක් දාගන්නවා. ඉතින් අපි මේ වයිට් සෝස් එකට චීස් දාලා තියෙන නිසා චුට්ටක් ඝන වෙනවා ටික වෙලාවක් තියෙද්දි. ඒ නිසා ඝන වෙලා තියෙනවා නම් රත් කරලා ගන්න. දැන් මොසරලා චීස් එකකිනුත් ටිකක් මේ විදිහට උඩින් දාගන්නවා. දැන් අපි ලසාන්‍ය එකේ එක ලේයර් එකක් හදාගත්තා. ඉතින් මේ විදිහට අපිට ලේයර්ස් ඕන තරම් හදාගන්න පුළුවන්. මම දැන් තවත් ලේයර් එකක් හදාගන්න යන්නේ. මුලින්ම ලසාන්‍ය ෂීට් එලා ගන්නවා. ඊළඟට කලින් විදිහටම මීට් සෝස් දාගන්නවා. ඊළඟට පාස්ලි කුඩ ටිකක් දාගන්නවා. ඒ වගේම පාමසන් චීස් ටිකක් ග්‍රේට් කරලා දාගන්නවා.
ඒත් එකම white sauce එක දාගන්නවා මේ විදිහට. අවසානට මොසරෙලා චීස් දාගන්නවා. ඔන්න දැන් අපි එතකොට layers දෙකක් හදාගෙන ඉවරයි. මම තවත් layer එකක් හදාගන්නවා මේ විදිහට. මේ අවසාන layer එක ආයෙත් කලින් විදිහටම lasagna sheet දෙකක් එලා ගන්නවා. ඊළඟට meat sauce එක දාගන්නවා. මේ අවසාන layer එක නිසා meat sauce ඔක්කොම මම දාගත්තා. ඊළඟට ආයෙත් පාසලි කුල දාගන්නවා. parmesan cheese දාගන්නවා. ඒත් එකම white sauce එක දාගන්නවා මේ විදිහට. අවසානට උඩින් mozzarella cheese දාගන්නවා. උඩම layer එකට ගොඩක් වැඩියෙන් cheese දාගත්තාම ගොඩක් ලස්සනයි මේක බේක් වුණාම. අවසානට මම ආයෙත් මේක උඩින් මේ විදිහට පාසලි කුල ටිකක් දාගන්නවා. දැන් මම යන්නේ මගේ lasagna එක බේක් කරගන්න. මම මුලින්ම lasagna එකේ මේ විදිහට හතර වටින්ම toothpick ටික ගහගන්නවා. ඊළඟට මේක foil එකකින් cover කරගන්නවා. මම මේ විදිහට toothpick ගැහුවේ අපේ lasagna එකේ තියෙන cheese එක foil එකේ ඇලවෙන එක වළක්ව ගන්න. මේ විදිහට මම මගේ oven එක විනාඩි 10ක් Celsius 190ට preheat කරලා තියෙන්නේ. එම උෂ්ණත්වයෙන් මේක විනාඩි 45ක් පැයක් වගේ හොඳින් බේක් කරගන්න ඕනේ. මේක බේක් වෙන්න යන කාලය වගේ oven එක අනුව වෙනස් වෙනවා. lasagna එක හොඳින්ම බේක් වුණාට පස්සේ අපි oven එක ඇරලා ඊළඟට මේකේ තියෙන foil එක ඉවත් කරලා තවත් විනාඩි 3ක් 4ක් හොඳින් බේක් කරගන්න ඕනේ. උඩින් දාලා තියෙන cheese ටික හොඳ golden color එකකට එනකම්. ඉතින් මෙතන මම ඒ විදිහට බේක් කරගත්ත මගේ රසම රස cheesy lasagna එක ඊළඟට මේක හොඳින් නිවෙන්න විනාඩි 30ක් වගේ පැත්තකින් තියන්න ඕනේ. ඉතින් ඔයාලට පේනද අපේ lasagna එක ගොඩාක් ලස්සනට තියෙනවා කියලා. ඕගොල්ලෝ මේ cheese එක මීට වැඩි දුමුරු පාට වෙන්න ඕන නම් එහෙම තියාගන්න. මම එහෙම ආස නැති නිසා මේ වෙලාවේ ගත්තේ. ඉතින් මම ඔයාලට කැල්ලක් අරගෙන පෙන්නන්නම් කොහොමද මේක තියෙන්නේ කියලා. ඒවෙන් හරියම හොඳ සුවඳක් තියෙනවා. ඒ වගේම හරියම ලස්සන පාටයකට තියෙනවා. ඒ වගේම තමයි මේකේ හොඳ රසයක් තියෙන ඔරිජිනල් ඉටාලියන් රසයක් මේකේ තියෙනවා. ඒ වගේම තමයි අපි lasagna එක කඩෙන් ගන්න ගියොත් ලොකු මුදලක් එනවා. ඒ නිසා අපිට ගොඩක් අඩු මුදලකට පවුලේ හැමෝටම කන්න මේ විදිහට හදාගන්න පුළුවන් රසවත් lasagna එකක්. ඉතින් ඔයාලත් අනිවාර්යෙන් මේ lasagna රෙසිපි එක try කරලා බලන්න. ඔයගොල්ලෝ යාළුවන්ට බලන්න මේ වීඩියෝ එක පුළුවන් තරම් share කරන්න. අපි මේ වගේ තවත් අලුත් වැදගත් රසවත් වීඩියෝ එකකින් ආයේ හම්බ වෙමු.